ආයුබෝවන් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයා මේ එකතු වෙලා ඉන්නේ ස්ටඩි විත් නිරු නාලිකාවෙන් එන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් අසසම දෙවෙනි අධ්‍යයනයට අදාළව පෙත්ලාභී මුදල් ගෙවීම සම්බන්ධව තමයි ඔයාලා දැනුවත් කරන්න ආවේ. මේ වගේම අසසම සම්බන්ධව අලුත්ම තොරතුරු හරියටම ඉක්මනින්ම දැනගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගත්තොත් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඒකේ නොටිෆිකේෂන් එක මාර්ගයෙන් ඔයාටත් දැනගන්න පුළුවන් වෙනවා. හරි එහෙනම් ඔයා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අස්වැසුම දෙවෙනි අදියරය යටතේ අලුතෙන් තවත් පවුල් 400,000කට ලැබෙන මාසයේ සිට අස්වැසුම ප්‍රතිලාභී දීමනා මුදල් ලබා දීමට කටයුතු කරන බවට ග්‍රාමීය සංවර්ධන සමාජ ආරක්ෂණ සහ ප්‍රජා සවි බල ගැන්වීම් අමාත්‍යාංශය විසින් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි දෙවෙනි අදියරේ තෝරා ගැනීම මේ වන විටත් අවසන් අදියරේ පවතින බවට අමාත්‍යාංශය වැඩිදුරටත් ප්‍රකාශ කරලා තියෙනවා. මේ වගේම වටිනා තොරතුරු ඉක්මනින්ම දැනගන්න පහළ තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බැලුවොත් ඒක WhatsApp channel එකේ ලින්ක් එක වගේම ගෲප් එකේ ලින්ක් එකත් මං දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒවටත් ජොයින් වෙන්න. ඉතින් මේ වගේම වටිනා වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තුවෙන් අදට මං සමුගන්නවා. ස්තුතියි.